ගොඩක් එන වර්ග ඇහුවනේ. මේ තියෙන ලිලි පින්ක් එක. හැමදාම පැල ගොඩක් එක්ක තමයි මේ පඳුරු දෙන්නේ. ඔන්න මේ පඳුරේ අයිතිකාරයෙකුත් ඉන්නවා. මේ ඔන්න මේ වගේ පඳුරු දෙන්න පුළුවන් කියන තමයි මේක මං අතට ගත්තේ. මේක හරි ලස්සනයි. පැල ගොඩාක් තියෙනවා. ඔයාට ඇත්තටම හොඳ බිස්නස් එකකට, බිස්නස් එකක් කරගෙන යන කෙනෙක්ට හොඳ ආදායමකට යන්න පුළුවන් වර්ගයක්. පැල ගොඩාක් ගලවලා ගලවලා හදාගන්න පුළුවන් නේද? ලස්සනට පැල ඉල්ලනකොට මේ වර්ග වලින් දෙන්න පුළුවන්. ඒ වගේම ගොඩක් අය තියෙන අවුල තමයි අපි මේ පැල කොහොමද හදන්නේ කියන එක. අපි වීඩියෝස් දාලා තියෙනවා, මං අද දාන්නම් ඒක. මේවා හදන විදිහ කොහොමද කියලා. අපි නම් නෝමල් මීඩියා එකම තමයි පාවිච්චි කරන්නේ. ඔස්මෝකෝට් ටික පාවිච්චි කරන්න, පැල ටික හදලා දිලීර නාශක ටික දාන්න, අනිවාර්යයෙන්ම පොර ටික දාන්න. සාමාන්‍යයෙන් සති දෙකක් විතර ගියාට පස්සේ ඔයා අනිත් දාන පොරවල් වලට හුරු කරගන්න පුළුවන්. ඉතින් හරිම ලස්සනයි. මල් එනවා යාලගේ හැමදාම මල් තියෙන ලස්සනම ලස්සන වර්ගයක් තමයි මේ ලිලි පින්ක් එක කියන්නේ. ඉතින් ගොඩක් අය ආස කරන තාමත් පඳුරු පිටින් ගෙවල් වල හදන කියන්නේ මොකද මට මතකයි මේ එයාට පොඩි ඒ කියන්නේ හරි ලස්සනට එතන සරසන්න ඕන වෙලාව මෙන්න මෙයාගෙන් අපෙන් ඕඩර් කරා. හරි ලස්සන පඳුරු ටික හරි ලස්සනයි. එයාට හරි ලස්සනයි ගෙවල්. මොකද එයා වෙන දෙයකට වියදම් කරන එකට වඩා ඇත්ත ප්ලාන්ට්ස් වලට මෙහෙම වියදම් කරන එක කොච්චරද කියලා හිතුවලු. ඇත්තටම අපෙන් එහෙම බුෂස් යනවා හරියට. මොකද සමහරක් ඇත්ත මල් මේ ප්ලාන්ට්ස් ප්ලාන්ට්ස් දකිනකොට මිනිස්සුන්ට දැනෙන්නේ හරි වෙනස් හැඟීමක්. ඉතින් ඔන්න ඔයා ආදරෙයි නම් මල් වලට ගොඩක් ආසයි නම් හරි කැමති නම් ඔන්න ඔයාට දැන් අරගන්න පුළුවන් අපෙන් හොඳම තත්ත්වයේ. පැල ගොඩාක් තියෙන ලිලි පඳුරු. අනිත් එක මේවා හදන්න බැරි නෑ. මේවා හදන්න හරිම ලේසි. ඕනම දේශගුණික තත්ත්වයක ලස්සනට හැදෙනවා. හරි ලස්සනයි මේ බලන්න. ගොඩක් අය හිතන්නේ මේවා AI videos කියලා නේ නෑ. මේ තියෙන අපේ තවාර මේ ඇත්ත ඒවා. ඔය දැක්ක කමෙන්ට් එකක් දාලා තියෙනවා මේ ඕවා නම් බොරු ඒවා වෙන රටවල් වල වීඩියෝස් කියලා. මෙතන මේ පොලිමර මං හැමදාම මේ වීඩියෝ එක ගන්නවා. ඉතින් මේවා ලංකාවේ අපේ ගෙදර තියෙන පඳුරු ඒ ගෙනල්ලා තමයි ඔයාලට දෙන්නේ. ඉතින් ඔයාලට ඔන්න අරගන්න පුළුවන්. හරිම ලස්සනයි. ලස්සනම පඳුරු වලින් ඔන්න ඔයාලට ගන්න පුළුවන්. තනි ප්ලාන්ට්ස් ගොඩක් තියෙනවා. ඒවත් අරගන්න පුළුවන්. ඔයාට මේ ප්‍රයිස් එකට ගන්න බැරි නෑ. ඉතින් හරි ලස්සන පඳුරු වලින් ඕනේ නම් කතා කරන්න 076 46 96 776ට. ලස්සනම පඳුරු ඕන අයට මේ චාන්ස් එක. ඉතින් ඉවර වෙන්න කලින් ඕඩර් කරගන්න. මොකද මෙයා මාර ලස්සනයි. ඔයා දන්නවා මෙයාගේ ලස්සන කොහොමද කියලා. පැල ගොඩාක් තියෙන පඳුරු වලින් දැනට මිලදී ගැනීම කරන්න පුළුවන් ඔයාට. තනි ප්ලාන්ට්ස් ගෙන්න ගන්න පුළුවන් ඔයා කැමති විදිහට. ඔයා ලංකාවේ කොහේ හිටියත් ඔයා ලස්සන ඇන්තූරියම් දෙන්න අපි සූදානම්. ඉතින් හැම වෙලාවෙම ඇන්තූරියම් වලට ආස කෙනෙක්ට අපේ මේ ප්ලාන්ට්ස් ගෙන්න ගන්න පුළුවන්. හරිද? ඉතින් මල් ගොඩක් එනවා. ඒන මල් ප්‍රමාණය වගේම තමයි යාලගේ පැල ප්‍රමාණයත්. හොඳ මුල් පද්ධතියක් එක්ක හොඳ පඳුරු දෙන්න පුළුවන් මේ විදිහට. කතා කරන්න 076 46 90 776ට..